ආයුබෝවන් සැමට යහපත් දවසක්. අද මම විශේෂයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වන්නේ අපගේ රටේ පෙර සිටම පැවතගෙන එන ඒ වගේම කාර්මීකරණයට ලක්වීමෙන් පස්සේ අප රට තුළ ඇතිවිලා තියෙන ප්‍රධාන සෞඛ්‍ය ප්‍රශ්නයක්ව පවතින ඇදුම රෝගය පිළිබඳ ඔබ හැම දැනුවත් කිරීමට. එතකොට මුගක් හරිය අපේ රටේ ඇත්තටම කර්මාන්ත ශාලා ප්‍රමාණය දැන් වැඩි. ඒ වගේම රථවාහන භාවිත කරන රථවාහන සංඛ්‍යාව වැඩි. එතකොට ඒ වයින් පිටවන විශේෂිත වායුන් වායුවලින් නිදහස් වෙලා ඒවා ආශ්වාස කිරීම තුළින් මේ තත්ත්වය වඩාත්ම දරුණු තත්ත්වයට පත් වෙලා තියෙනවා. එතකොට මේ මාතෘකාව මා කතා කරන අදහස් කළේ මේ වර්තමානයේ මේ ඇදුම රෝගීන් කියන අය පීඩිත වෙලා ඉන්න අය මේ සම්බන්ධව එච්චර තැකීමක් කරන්නේ නැතුව ඉතාම දුක්ඛදායක ජීවිත ගත කරන අවස්ථාවන් අප දැකලා තියෙනවා. හැම දිනම නෙමෙයි ඇතැම් අය ඒක ගණන් ගන්න ඒක ස්වාභාවික තත්ත්වයක් විදිහටම පුරුදු කරගෙන තියෙනවා. ඒ පුරුදු කරගෙන ඉඳගෙන ඔවුන්ගේ තාම ජීවිත අසරණ ඉතාම දුක්ඛිත අසහනකාරී ජීවිත ගත කරන අවස්ථාවන් ඇති වෙලා තියෙනවා. ඉතින් මගේ මේ මාතෘකාව මේ යොදාගැනීමේ පරමාර්ථය වන්නේ එවැනි දුක්ඛිත භාවයෙන් යුතුව ජීවත් වන ඇදුම රෝගීන්ට කිසියම් වූ සරණක් ලබා දීමට සහ අනිකුත් නිරෝගී අය මේ තත්ත්ව වලින් සම්පූර්ණයෙන්ම වළකා ගැනීමට අවශ්‍ය කටයුතු සලසා දීමයි. එතකොට අතොසින්ම මේ ඇදුම රෝගය කියලා කියන්නේ මේක ශ්වසන ව්‍යුහාව ආශ්‍රිත කරගෙන හැදෙන රෝගයක්. මේකට අතොසින්ම ආයුර්වේදයේ හඳුන්වන්නේ ශ්වාසය කියලා ශ්වාස රෝග. එතකොට මේ ශ්වාස රෝග මුගක් හරිය වර්ගීකරණය කරලා තියෙනවා මේ ආයුර්වේද දර්ශනය අනුව පස්වැදෑරුම් විදියට. එතකොට මම මේ මාතෘකාව වශයෙන් මම යොදාගන්නේ වර්තමාන සමාජයේ මේ ඇදුම රෝගය කියලා හඳුන්වන ලබන ඉන් එක් ප්‍රභේද අවස්ථාවක් පිළිබඳ නම් තඹක ශ්වාසය ගැන කතා කරන්නේ. එතකොට රෝගියා වහා ගිලන්භාවයට පත් කරනවායි කියන අර්ථයෙන් තමයි මේ තඹක ශ්වාසය කියලා හඳුන්වන්නේ. එතකොට අපගේ නාස් කුහරයෙන් ආරම්භ වෙලා ශ්වාසනාල ඔස්සේ පිනාල වලදී ශාඛා ප්‍රශාඛා වලට ගිහිල්ලා ගර්ත කියන වායු කෝෂ වලින් කෙලවර වන ව්‍යුහාව තමයි ශ්වසන ව්‍යුහාවට අදාළ වෙන්නේ. එතකොට මේ ඇදුම රෝගයේදී මේ ශ්වසන ව්‍යුහාවේ නිකුත් අවසාද තත්ත්වයන් වලට පත් වෙනවා. එතකොට අපි බලමු මේ ඇදුම හේවත් මේ ශ්වසන ව්‍යුහා විශ්වාස රෝගය හැදුනහම රෝග ලක්ෂණ මොනවද කියලා. එතකොට රෝග ලක්ෂණ තමයි එකක් තමයි කැස්ස. ඒ වගේම තමයි මුගක් හරිය සමහරවිට අධික පිපාසය වගේ දේවල්. ඒ වගේම හුස්ම පිට කිරීමට දක්වන අපහසුතාවය. මුගක් හරිය ඇදුම රෝගී විශේෂ ලක්ෂණයක් තමයි ආශ්වාසයේ තරමක් පහසුනත් ප්‍රශ්වාසය මුගක් හරිය දුෂ්කර වෙනවා. හුස්ම පිට කිරීමේදී රෝගියා දැඩි ආයාසයක් ගන්නවා. ඒ වගේම ඒකට මුගා ඝන වෙච්ච සුදු පාට සෙම කුසුළු වශයෙන් පිට වුණාම සහනයක් දැනීම වගේ දේවල් තමයි ප්‍රධාන ලක්ෂණ වෙන්නේ. ඊට අමතරව ප්‍රතිශ්‍යා ලක්ෂණ. ඒ කියන්නේ සොටු දියර ගැලීම, එතකොට නාසයෙන් කිවිසුම් යාම වගේ ප්‍රතිශ්‍යා ලක්ෂණත් මේ රෝගී මේ ලක්ෂණ අතරට ඇතුල් කරන්න පුළුවන්. ඇත්තටම ප්‍රතිශ්‍යාව ඇතිවීම මේ ඇදුම රෝගීන්ට අමතර කරදරයක්. ඒ වගේම කෙටි හුස්ම ගැනීමට අපහසුතාවක් ඇති වෙනවා. ඒ වගේම ප්‍රශ්වාසය සඳහා හුස්ම පිට කිරීම සඳහා උඟක් හරිය දීර්ඝ වේලාවක් ගන්නවා. ඒ වගේම නිින්ද නොයාම, වගේම තමන්ගේ වැඩ කටයුතු කර ගැනීමට තියෙන අපොහසත්භාවය සහ අධික මේ හතිය වගේ දේවල් එන නිසා ශරීරයේ කම්පන ලක්ෂණ ඇති වෙනවා. අපි ඊළඟට බලන්න ඕනේ ඇදුම රෝගය එමුත්නම් මේ ශ්වාසය ඇතිවීමට හේතු වන රෝග නිදාන මොනවද කියලා. හැමදාම හැම අවස්ථාවකදීම ආයුර්වේදයේ හැම රෝගයක් සඳහාම විශේෂයෙන්ම මේ රෝග නිදාන අනිවාර්යයෙන්ම දක්වනවා. මම හැමදාම කියන විදිහට
ඒ රෝග නිදාන කියන්නේ රෝගීට උත්පාදන හේතුන් වැළැක්වීම අප අනිවාර්යයෙන්ම මේ රෝග ප්‍රශමනය එහෙම නැත්නම් රෝගී වැළැක්වීම සඳහා අනිවාර්යයෙන්ම අනුගමනය කරන්න ඕනේ මේ රෝග උත්පාදනයට හේතු වන කරුණු වළක්වා ගැනීමට. ප්‍රධාන වශයෙන් අපිට කියන්න පුළුවන් මේ ඇදුම ඇතිවීමට හේතු වෙන්නේ ඒත් උගක් හරි ආහාර වලින් උගක් හරි විෂම ආහාර අසමතුලිතතාවයෙන් යුක්ත ආහාර භාවිතා කිරීම. ඒ වගේම උගක් හරි ඒ වගේ රෝග නිදාන ශ්වාසය ගැන විශේෂයෙන්ම කතා කරනකොට අපිට මේ රෝග නිදානත් අපිට වර්ගීකරණය කරන්න පුළුවන්. එකක් තමයි ආහාරමය හේතු, අනිත් එක තමයි විහරණ, අනිත් එක තමයි පරිසරය, ඊළඟට තමයි ඖෂධ, ඒ වගේම මානසික හේතු සහ සහජ වශයෙන් අපිට මේක ප්‍රවේදීකරණය කරලා ඔබ හැමට ඉදිරිපත් කළොත් මම හිතනවා ඒක ගොඩක් හරියට තේරුම් ගන්න පහසු වෙයි කියලා. එක දිගට කරුණු කතා කරනවට වඩා අපි බලමු ආහාරමය හේතු මොනවාද කියලා. මේ ශ්වාසය ඇතිවීමට හේතු වන නිදාන ගොඩක් හරියට සීතල ආහාර බහුල වශයෙන් ගැනීම, බණ්ඩක්කා, නිවිති වගේ දේවල් වැඩිපුර ආහාර ගැනීම, අන්නාසි තක්කලි අච්චාරු වගේ විදාහී ආහාර වැඩිපුර ආහාර ගැනීම, විරුද්ධ භෝජනය, ඒ වගේම රාත්‍රී ආහාරය විශේෂයෙන්ම හුඟක් හරිය සැහැල්ලු ආහාරයක් ගැනීම, රාත්‍රියට හුඟක් හරිය බර වැඩි අධික සෙම සහිත ආහාර නොගැනීම වගේ දේවල් ඒවා තමයි අත් වශයෙන්ම ආහාරමය හේතු වෙන්නේ. ඒ වගේම අපි ගත්තොතින් පරිසරය සම්බන්ධ විහරණ ගත්තාම විහරණ සම්බන්ධ හේතු ගත්තාම එතකොට යහපත් වූ විහරණ වලින් ඈත් වීම, ඒ කියන්නේ මොකක් හරි දූවිලි වගේ දේවල් මේ ආග්‍රහණය කිරීම, ඒ වගේම මොකක් හරි සීතල වතුර විශේෂයෙන්ම රාත්‍රී කාලයේදී සීතල වතුර නෑම, තද අවුවේ ඉඳලා නාන එකත් හොඳ නෑ. ඒ වගේම මොකක් හරි ශරීරයේ බරපතල විදිහට වෙහෙස වීම, කිසිම විරාමයක් ව්‍යායාමයේ විවේකයක් ලබා නොදී එක දිගටම කරන ශරීරයේ වෙහෙස වීම වගේ දේවල් අයහපත් විහරණ විදිහට දක්වන්න පුළුවන්. ඒ වගේම අපිට පරිසරය ගත්තාම පරිසරයේ ඒ දූවිලි වගේ ආශ්‍රිත පරිසරවල ජීවත් වීම, ඒ වගේම චන්ද්‍රයාගේ බලපෑමත් මේ ඇදුම රෝගියට බලපානවා. ඒ වගේම තමයි කර්මාන්තශාලාවලින් එතකොට අපේ රත්වාහන වලින් පිටවන විෂ වායු ආග්‍රහණය කිරීම. ඒ වගේම තමයි සමහර අය සතුන් නැති කරනවා බොහොම සමීපාශ්‍රය සහිතව. ඒ කියන්නේ බල්ලන්, ඒ වගේම පරවියන්, ලේනුන් වගේ ඒගොල්ලන්ගේ සම මත ඇති වෙන අපවිත්‍ර ද්‍රව්‍ය, ඒ වගේම ඒගොල්ලන්ගේ මල පහ වලින් පිටවන ද්‍රව්‍ය, ඒ වගේම ඒගොල්ලන්ගේ ශරීරයේ ලොම් වායුගෝලෙ නිදහස් වෙලා ඒවා ආග්‍රහණය කරලා නාස මාර්ගයෙන් ඇවිල්ලා මේ තත්ත්වයන් වැඩි කරන්න හේතු වෙනවා. අනිත් එක තමයි මේ ఔෂධ. ඖෂධ ගත්තාම මේ ఔෂධ පිළිබඳව හුඟක් අපි සැලකිලිමත් වෙන්න ඕන. ඒ මොකද අපේ සමහර ඖෂධ පුද්ගලයාට අසාත්මිකතාවයට පත් වෙන අවස්ථාවන් වෙනවා. ඒ කියන්නේ ඒ සමහර ඖෂධ ඇතමුන්ට සාත්මීය වෙන්නේ නැහැ. එහෙම වුණාම හුඟක් හරිය ඒ අසාත්මිකතාවයේ දක්වන ඖෂධයන් Taman දැනගන්න ඕනේ. කලින් දැනගෙන ඉවර වෙලා ඒවා වෛද්‍යවරුන් ලවන සටහන් කරගෙන Tamanට කුමනන්ද මේ රෝගයක් ඇති වුණත් Taman ප්‍රතිකාර ලබා ගන්න වර්තමාන වෛද්‍යවරයා වෙත ඒක ඉදිරිපත් කිරීම තාම නුවණට හුරු වෙනවා. මොකද මෙවැනි වූ ඖෂධ අසාත්මිකතාවයන් වලින් ගොඩක් හරිය ඇති වෙන උපද්‍රවයන් අසීමිතයි. සමහර අයගේ ශාරීරික අවයවයන් ඉදිමෙනවා, ඒ වගේම රතු පැහැවෙනවා, සමහරවල් ශාරීරික පළු මතු වෙනවා, එතකොට කැසීම් වගේ දේවල් ඇති වෙනවා. සමහර වෙලාවට මේ විෂගතිකතාවය වැඩි වුණාම මේ අසාත්මිකතාවයේ හේතු කොට හට ගන්නා වූ විෂ පදාර්ථ වැඩි වීමෙන් විෂගතිකතාවය කියන සෙප්ටිසීමියා වගේ රෝග අවස්ථාවන් ඇති වෙලා මොකක් හරිය මේ හුඟක් දරුණු අවස්ථාවන් වලට මුහුණ පාන්න සිද්ධ වෙනවා. ඒ වගේම තමයි මානසික හේතු. මානසික හේතු ගත්තාම හුඟක් හරි ලැජ්ජාව, ඒකට බය, ඒකට සබකෝලය වගේ දේවල්. ඒ වගේම තමන් කාගේවත් ආදරයට ලක් නොවීම වගේ දේවල් තමන් හිතාගෙන තමන්ගේ සිතුවිලි වලින් දක්වන්නා වූ ඍණ ආකල්ප නිසාත් මේ තත්ත්වයන් ඇති වෙනවා. ඒ වගේම සහජ හේතු හින්දාත් මේ තත්ත්වයන් ඇති වෙනවා. එතකොට අපි බලන්න ඕනේ මේ තත්ත්වයන් වළකා ගැනීම අනිවාර්යයෙන්ම
අපිට ඇදුම රෝගයට ප්‍රතිකාර ලබනවා වගේම වැදගත් වෙනවා මේ කියන උත්පාදක හේතු වළක්වා ගැනීමට කටයුතු කිරීම. එතකොට අපි හුඟක් හරිය අපේ ආහාරමය පාලනය, ඒ වගේම අපේ විහරණ කොටස් කොහොමද අපේ ශරීරයට අපේ ස්නානය කරලා යුතු අවස්ථාවල්, ඒ වගේම අපේ ශරීරයට ආහාර ගැනීමේදී ඒ ආහාර වේලවල් අතර තියෙන ක්‍රමවත්භාවය, ඒ වගේම අසාත්මික ආහාර වර්ග අඳුනගෙන, අසාත්මික ඖෂධ අඳුනගෙන, ඒවා අසාත්මික විහරණ අඳුනගෙන ඒවයින් වැළකීම, ඒවා ශරීරය තමන්ගේ ජීවිත වලින් ඈත් කිරීම හුඟක් හරිය මේ ඇදුම රෝගයෙන් වැළකීමට අපට උදව් ලබා දෙනවා. අපි එතකොට හුඟක් හරිය මේ අපේ ආයුර්වේද චිකිත්සාව තුළ ඉතාම ශ්‍රේෂ්ඨ වූ ඉතාම හස්තසාර ඖෂධ තියෙනවා. උදාහරණ වශයෙන් අපි ගත්තාම ඔය තිප්පිලි, එතකොට සයින්දලුණු, මීපැණි වගේ දේවල්, අමු විඟුරු වගේ දේවල්, ඒවයි තියෙන අධික සූක්ෂම භාවය නිසා ඒවා සාමාන්‍ය ශ්වාස නාල පළල් කරලා ඒවයි රැඳිලා තියෙන ඝන තත්ත්වයේ තියෙන සෙම ද්‍රව බවට පත් කරලා ශරීරයෙන් පිට කිරීමට උදව් කරනවා. ඒ විතරක් නෙමෙයි, අපේ හුඟක් හරිය අපේ දේශීය චිකිත්සාවන් හුඟක් හරිය ශ්වසන ව්‍යුහාව ආශ්‍රිතව හැදෙන ප්‍රතිශ්‍යාවයේ පටන් ගත්තාම ඊළඟට නියුමෝනියා දක්වා අවස්ථාවන් වලට හුඟක් හරිය ඉතාම කෘතහස්ත ප්‍රතිකාර පද්ධතියකින් පොහොසත් වෙලා තියෙනවා. ඉතින් අත් වශයෙන්ම සමහර උදාහරණ වශයෙන් ඖෂධ ගත්තම දේවදාර, එතකොට කර්කටක ස්පෘංගි, බින් කොහොඹ වගේ දේවල්, සිර්තේක් වගේ කටුවැල් බඩු වැල්මි, මේ කිනෝකී ඖෂධ රාශියක් තියෙනවා මේ සෙම සංචය, ඒ කියන්නේ සෙම රැස්වීම නවත්තලා ශ්වාස නාල වලට වායු ගමනාගමනයට පහසුව අත්කර දීමට සමත්. ඉතින් වර්තමානයේ අපි හුඟක් හරිය අපි ලංකාවේ විතර මේ මුළු ලෝකයේටම හුඟක් හරිය අපි පරිස්සම් වෙන්න වෙලා තියෙනවා. අපේ නාස් මාර්ගයේ ඉඳන් පින්හළු දක්වා වූ අපේ ශ්වසන ව්‍යුහය තුළට වෛරස් වර්ග සංක්‍රමණය වෙලා ඒ මාර්ගයෙන් අපේ තියෙන ශ්වසන අවරෝධතාවයන් ඇති වෙලා, ඒ වගේම පින්හළු වල නොයෙකුත් බැක්ටීරියා වගේ දේවල් ක්‍රියාකාරීත්වයෙන් පින්හළු අක්‍රිය වන අවස්ථාවන් වළක්වා ගැනීමට අපි ඇත්ත වශයෙන්ම වග බලාගත යුතු කාලයයි මේ. ඒ නිසා මේ ඇදුම රෝගයට විතරක් නෙමෙයි, මේ ශ්වසන ව්‍යුහාව ආශ්‍රිත වූ කවර හෝ රෝග අවස්ථාවල් වලදී ඇත්ත වශයෙන්ම භාවිත කරන්න පුළුවන් ඉතාම කෘතහස්ත චිකිත්සාවක් අපේ ආයුර්වේද වෛද්‍ය විද්‍යාව තුළ තිබීම අපට හුඟක් සතුටටපත් වෙනවා. එවැනි අවස්ථාවල් අපි රෝගීන්ට ප්‍රතිකාර කරලා, එතකොට ඔවුන්ගේ ඒ වගේම ආහාර විහරණ, ඔවුන් පිළිපැදිය යුතු බෙහෙත් වලින් විතරක් නෙමෙයි, පිළිපැදිය යුතු ජීවන රටාව පිළිබඳ අපි උපදෙස් දීලා අපි හුඟක් රෝගීන් මේ වෙනකොට අපි හුඟක් කරේ හුඟ දිනාට රෝග ශාන්ති ලබා දීලා තිනවා. ඉතින් ඒ නිසා මෙවැනි තාම මේ කියන්නේ ක්‍රමවත් වූ ප්‍රතිකාර පද්ධතියකට යොමු වීම සහ රෝගය වර්ධනය වීමට තුඩු දෙන ක්‍රියාකාරකම් වලින් තමන්ගේ ජීවිතය ඈත් කර ගැනීම තුලින් ඇදුම රෝගීන්ට පුළුවන් වෙනවා තමන්ගේ ජීවිත දුකටපත් වෙන අවස්ථාවන් නැති කර ගන්නට. කරගෙන අත් වශයෙන්ම තමන් තුළ තියෙන දැඩි කැපවීම සහ ක්‍රියාශීලීභාවය තුලින් ඇදුම රෝගීන් සුව වෙලා සාමාන්‍ය රෝගී භාවය ලබා ගන්නට. ඒ වගේම අනිකුත් සියලුම ප්‍රජාව මේවැනි තත්ත්වයන් වළක්වාගෙන අත් වශයෙන් මේ ශ්වාස නාල, නාස් කුහර සහ පින්හළු දක්වා වූ අපේ වායු කෝෂ දක්වා වූ අපි මේ ශ්වසන පද්ධතිය ආරක්ෂා කර ගැනීමට මෙවැනි වූ ආහාර විහරණ රටාවන් ඔබ හැමට හුඟක් මම හිතන වැඩදායක වෙනවා. ඒ නිසා මේ අරමුණ සාක්ෂාත් කර ගැනීමට ඔබ හැම දිනම මා සමග අත්වල බැඳගෙන ඔබ හැම දිනාගේම නිරෝගීභාවය තහවුරු කරගනු ඇතැයි මා බලාපොරොත්තු වෙනවා. මගේ පරමාර්ථයත් එයයි. ඒ සඳහා ශක්තිය ඔබ හැමට ලැබේවායි ආශිංසනය කරමින් මා සමුගන්නවා. ඔබ සැමට ස්තුතියි.